සුබ දවසක් යාළුවෝ සියලු දෙනාටම මගේ YouTube channel එකට ඔයාලා සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. යාළුවනේ අද අරගෙන ආන අන්තර්ජාලය හරහා මුදල් උපයන්න පුළුවන් තවසපුරු වෙබ්සයිට් එකක්. යාළුවනේ වෙබ්සයිට් එක ගැන කලින් දෙයක් කියන්න කැමතියි. තමත් මගේ channel එක නවත්නම් channel එක subscribe කරන්න. subscribe බටන් එකට හැපතියෙන් මතුවෙන notification bell එකත් all කරලා තියෙන. එතන මගේ channel එකෙන් දාන සෑම වීඩියෝ එකක්ම ඔයාලට එසනින් බලා ගන්න පුළුවන්. යාළුවනේ වීඩියෝ එකේ link එක පහළ description box එකේ දාලා තියෙනවා. යාළුවනේ එහෙනම් යමු අද වීඩියෝ එකට. යාළුවනේ මේ විදිහට තමයි වෙබ්සයිට් එක පෙන්නන මෙතන email registration ඇතර මෙතන email එකක් දාන්න මෙතන login password එක දාන්න මෙතන security password එකක් දාන්න මේ code එක මෙතන මේ sign up button එක touch කරන්න යාළුවනේ මේ විදිහට announcement එකක් වෙනවා මේක මේ විදිහට I know button එක touch කරන්න ඊට පස්සේ යාළුවනේ මේ විදිහට බලා ගන්න පුළුවන් මෙතන deposit තියෙනවා withdraw තියෙනවා app download තියෙනවා මෙතන company profile තියෙනවා මෙතන මේ app download එක කියන එක හරහා එයාලගේ app එක download කරලා app එක හරහා මුදල් උපයන්න පුළුවන්. මෙතන company profile තියෙනවා. මේ profile කියන එකට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ විදියට. එයාලගේ profile එක අපිට මේ විදියට ලොකු description එකක් මාර්ගයෙන් දාලා තියෙනවා. මේ විදියට බලා ගන්න පුළුවන්. නැවතත් back වෙන්න. ඉතින් යාළුවා මේ විදියට පල්ලෙහාට ආවට පස්සේ මේ විදියට බලා ගන්න පුළුවන්. මෙයාලගේ mission hall එක මේ විදියට VIP වලින් බලා ගන්න පුළුවන්. මෙතන membership list එකත් මේ විදියට බලා ගන්න පුළුවන්. මේ විදිහට ඉතින් යාළුවෝ නැවතත් එන්න මේ මයින් වලට එන්න මේ මයින් වලට ආවට පස්සේ යාළුවෝ මේ විදිහට බලා ගන්න පුළුවන් මෙතන ඉන්වෙස්ට් තියෙනවා ෆයිනෑන්ස් රෙකෝඩ් ඉන්වෙස්ට් රෙකෝඩ් ට්‍රාන්ස්ෆර් account modify login password modify security password සහ log out මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවෝ මේ VIP වලට එන්න VIP වලට ආවට පස්සේ මේ විදිහට යාළුවගේ VIP area එක මේ විදිහට බලා ගන්න පුළුවන්. මේ විදිහට ඉතින් යාළුවා මේ විදිහට ටීම් වලට එන්න ටීම් වලට ආවට පස්සේ අපිට මේ විදිහට බලා ගන්න පුළුවන් ඉන්වයිට් කෝඩ් එකක් සහ ලින්ක් එකක් මේ විදිහට බලා ගන්න පුළුවන් මේක මේ විදිහට කොපි කරගෙන ඔයාලගේ යාළුවෝම මේ වෙබ්සයිට් එකට සම්බන්ධ කරන යාළුවෝ හරහා රෙෆරල් කොමිෂන් එකක් අපිට ලබා ගන්න පුළුවන් මෙතන ටීම් සයිස් ටීම් රීචාර්ජ් ටීම් විත්ඩ්‍රෝ නිව් ටීම් ෆස්ට් රීචාර්ජ් ෆස්ට් විත්ඩ්‍රෝ මේ විදිහට බලා ගන්න පුළුවන් මෙතන ලෙවල් 1 2 3 කියලා මේ විදිහට ඩීටේල්ස් බලා ගන්න පුළුවන් යාළුවා එන්න හෝම් එකට හෝම් එකට ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ ඩිපොසිට් තියෙනවා ඩිපොසිට් බටන් එක ටච් කරන්න. ඉතින් අනේ මේ ඩිපොසිට් බටන් එක ටච් කරාට පස්සේ අපිට මෙන්න මේ විදිහට මෙන්න මේ copy address කියන එක ටච් කරන්න. මේක මේ විදිහට copy කරන ඔයාලගේ wallet එකට ගිහින් මේ වෙබ්සයිට් එකට රීචාර්ජ් එකක් දෙන්න මේ විදිහට රීචාර්ජ් කම්ප්ලීට් කරන්න. නැවතත් back වෙන්න. ඉතින් අනේ බලමු කොහොමද මේ වෙබ්සයිට් එක හරහා අපි අද පැකේජ් එකක් buy කරන්න කියලා. හරි යාළුවා මේ විදිහට මිෂන් ටච් කරන්න. මිෂන් වලට ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙතන today all mission today left mission මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මේ got finish ටච් කරන්න. හරි යාළුවා මේ විදිහට අපේ complete එකට ආවට පස්සේ අපි buy කරපු package එක මේ විදිහට බලා ගන්න පුළුවන්. නැවතත් එන්න home එකට. ඉතින් යාළුවා අපි බලමු අද දවසේ වෙබ්සයිට් එක කරා උපයගත්තු මුදල් කොහොමද withdraw එකක් දාන්න කියලා. මේ withdraw button එක ටච් කරන්න. යාළුවා මේ විදිහට total balance එක මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. මෙතන ඔයාලගේ total amount එක දාලා මෙතන Tron address එක දාලා ඔයාලගේ security password එක දාලා මේ confirm button එක touch කරන්න. හරියට මේ විදිහට confirm touch කරන්න. withdraw success වුණා බලා ගන්න පුළුවන්. හරියට අපි අපේ wallet එකට ගිහින් බලමු අපි withdraw කරපු මුදල් ආවද කියලා. හරියට මේ විදිහට අපේ amount එක මේ විදිහට අපේ wallet එකට ඇවිල්ලා තියෙනවා බලා ගන්න පුළුවන්. මේ විදිහට complete කියලා බලා ගන්න පුළුවන්. නැවතත් යමු වෙබ්සයිට් එකට. හරි යාළුවනේ මේ විදිහට තමයි දවසේ වෙබ්සයිට් එකේ වැඩ කටයුතු සිද්ධ වෙන්නේ. මම හිතනවා අද ගෙන අපේ වෙබ්සයිට් එක වල ගොඩාක් වැදගත් වෙන දේ ගොඩාක් සරල වෙබ්සයිට් එකක්. ඉතින් යාළුවනේ මේ වගේ තවත් සරල වෙබ්සයිට් එකකින් හමුවෙමු. එතකන් ඔයාලට සුබ දවසක් ජය වේවා.